සසුන් පිලේ ගම්මීරෙන් ඇසෙනා සාදු සාදු ධම්මගිර සම්බුදු සසුන රකිනා එතකොට බුද්ධ කියන වචනය පාවිච්චි කරනවා දන්නා බව කියන්ට දකිනා බව කියන්ට බුද්ධ කියන වචනය පාවිච්චි කරනවා එතකොට ධර්මයේ මොනවාද දැන් අපි ගත්තාම සමහර ඉගෙන ගන්න ක්‍රම තියෙනවා අපි අනුන්ගේ අහගෙන ඉගෙන ගන්නවා අනුන්ගේ උපදෙස් ලබා ගන්න දැන ගන්නවා එතකොට අනුන්ගේ අහගෙන අපි යම් කිසි දේවල් දැන ගන්නවා. එතකොට ඔය විදිහට අනුන්ගේ නැත්තම් තවත් ඒකල දන්න කෙනෙක්ගේ ඒ විදිහට අහගෙන ආගෙන අපි යම් යම් කාරණා වටහා ගන්නවා. පින්වත්නි කිසිම කෙනෙක්ගේ උපකාරයක් නැතුව ගුරුවරයෙක්ගේ උපකාරයක් නැතුව
කිසිම කෙනෙක්ගේ මඟ පෙන්වීමක් නැතුව තමා මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය මොකද්ද කියලා අවබෝධ කරගන්නවා. සර්වඥතා ඥානෙන් අවබෝධ කරගන්නවා. ගුරුවරේ නැතුව, ගුරු උපදේශයක් නැතුව පින්වත්නි, ඒකට තමයි සම්මා සම්බුද්ධ කියලා කියන්නේ. එහෙනම් සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයන් පුරාමත බෙරුම්ගා පිළිවේ මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ දෙක ගන්නට. ඒ පිළිෙන් තමයි, ඒ පින් බලයෙන් තමයි ඒ සම්මා සම්බුද්ධ රාජ්‍ය ලබාගන්නේ. පින්වත්නි, ඒ විදිහට තමාම අවබෝධ කරගන්න දෙන්නයි ඉන්නේ. ඒ පසේ බුදුරජාණන් වහන්සේ, එහෙම නැත්නම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ වෙන කිසි කෙනෙක්ට ඔය විදිහට අවබෝධයක් කරා යන්න බැහැ. ඒ සියලු රහතන් වහන්සේලා පවා අසූ මහා ශ්‍රාවකයන් වහන්සේලා, අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා පවා සම්මා සම්බුදුරජාණන් වහන්සේ මාර්ගය පෙන්නනවා. මෙයයි මාර්ගය, මෙයයි කළ යුත්තේ, මෙයයි ප්‍රතිපදාව, මේ ප්‍රතිපදාවේ ගමන් කර යුත්තේ, මේක තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය, මේක පටන් ගත යුත්තේ සීල සමාධි ප්‍රඥා විදියටයි කියලා ඒ සියල්ල අවබෝධ කරගත්ත සම්මා සම්බුදුරජාණන් වහන්සේ මඟ පෙන්නනවා. තමන් තනියම අවබෝධ කරගෙන මඟ පෙන්නනවා. එතකොට කොහොම අවබෝධ කරගන්නද? පිළිගත් මේ වටුවාවල උපමා තියෙනවා. මේ ලෝකයේ යම් තාක් දෙයක් තියෙනවද අවබෝධ කරගන්න? ඒ සියල්ල බුදුරජාණන් වහන්සේ අවබෝධ කරසේක. බුදුරජාණන් වහන්සේ යම් තාක් අවබෝධ කරාද මේ ලෝකයේ සියල්ල එච්චරයි. මේ ලෝකයේ යම් තාක් දේවල් තියෙනවද ඒ සියලු බුදුරජාණන් වහන්සේගේ ඥානයට අසු වෙනවා. එතකොට මේ ලෝකේ යම් තාක් ඒ සියලු බුදුරජාණන් වහන්සේගේ දැනුම පින්නන්නේ ලේලි ගෙඩියක් අරගෙන වටේට හරවලා හරවලා බලනවා වගේ. ලේලි ගෙඩියක් අරගෙන වටේට කරක කරකව බලනවා වගේ මේ ලෝකේ බුදුරජාණන් වහන්සේ දකින්නවා. උපමාවලින් අපිට උපමාවලින් අපි මේවා දැනගන්නවා. මෙහෙම වෙන්නේ ඇයි කියලා අපිට විවරණ දීලා ගන්න බෑ. සම්බුදුරජාණන් වහන්සේ ළඟට ඇසෙන්නේ. එතකොට ඔය විදිහට බුදුරජාණන් වහන්සේ මේ ලෝකය අවබෝධ කරේ සර්වඥතානානි. සර්වඥතානානි කියන්නේ බුදුරජාණන් වහන්සේ මෙච්චරයි අවබෝධ කරේ, තව බුදුරජාණන් වහන්සේ අවබෝධ කරන්න තියෙනවා කියලා කිසිම දෙයක් නැහැ. මේ ලෝකෙ කිසි කෙනෙක්ට කියන්න බෑ බුදුරජාණන් වහන්සේ මෙච්චරක් අවබෝධ කරා, තව අවබෝධ කරන්න තියෙනවා කියලා. සියල්ල දැක්කා, සියල්ල දැකගත්තා, දැනගත්තා. අතීතයේ වෙච්ච සියල්ල දැකගත්තා, අනාගතයේ වෙන්න තියෙන සියල්ල දැනගත්තා, වර්තමානයේ සිදුවන දේ සියල්ල දැනගත්තා. ඒක සම්මා සම්බුදු නුවරට පමණක් හසු වෙන දෙයක්. ඔන්න ඔය විදිහට බුදුරජාණන් වහන්සේලා පමණක් ඒනම් සර්වඥතා ඥානින් මේ ලෝකේ තියෙන සියලු දේවල් ඒ ආකාරයෙන්ම අවබෝධ කරනවා. එතකොට අපි ගත්තාම අපේ මහා බෝසතාණන් වහන්සේගේ ගමන ඔය විදිහට සාරා සංකල්ප ලක්ෂයක් වෙනු පුරාගෙන එන ගමනේදී ඕනතරම් බුද්ධ ශාසන මුලගෙන උනා. බොහෝ බුදුරජාණන් වහන්සේලා මුලගෙන උනා. ඒ මුලගෙහිච්ච ගමනේ පවා ඒ බුද්ධ ශාසනවල මේ චතුරාර්ය සත්‍ය ධර්මය ඉගෙන ගත්තා. පැවිදි වෙලා හිටියා බුද්ධ ශාසනවල. හැබැයි බුදු වෙන ආත්මභාවයේ එතව පිනික්මන් කරලා සම්මා සම්බෝධිය ලබා ගන්න ඒ ආත්මභාවයේදී අපේ බෝසතාණන් වහන්සේ ගුරුවරු හොයාගෙන ගියා. බුද්ධකරාම පුත්ත වගේ ගුරුවරු ළඟට ගියා.
හැබැයි මේ කිසිම තැනකින් අපි වූ සතරාගමනස චතුරාර්ය සත්‍ය ධර්මය මොන්නේ. හැබැයි අපි වූ සතරාගමනසේ එයාලා උගන්වන දේවල් ගැන දැනගත්තා. කොහොමද? මෙයා දන්නේ නේව සංඥා නා සංඥායතන දක්වා විතරයි. මෙයා දන්නේ ආකිච්ඡඤ්ඤායතනය දක්වා විතරයි. මෙයා හිත දියුණු කරලා තියෙන දෙයක් විතරයි. මම දෙන්න හිත දියුණු කරොත් මේ සසරෙන් ගැලවෙන්න වෙන්නේ ඒ තරමල ආයුබත සිද්ධ වෙනවා කියන එක අපි බෝසතාණන් වහන්සේ දැක්කා. බලන්න පිටවලේ එනම් මම මෙතන නතර වෙන්නේ කියේ තේරුම්න්නේ කියලා අපි බෝසතාණන් වහන්සේ දැක්කා. ඒ දෙකලා තමයි කල යුතු සියල්ල අපි කියපු ඒ කාලේ නම්බදිව දීප සිල් තපස් කරපයි සියලු තපස් කරම අපි බෝසතාණන් වහන්සේ කරා කටු යහන්නාවල මේ උතුම් ධර්මය අවබෝධ කරගන්න නිදියා ගත්තා සැතපුණා මුං 60ක් තරම් විතර ආහාර ගත්තා ඔය විදිහට තමයි ඒ දුෂ්කර ක්‍රියාව ගැන කියන්ට ඒ දුෂ්කර ක්‍රියාව කොයිතරම් දුෂ්කරද කියනවා නම් අපි මේ වගේ දේ කියනකොට අපේ ජීවිතය යනවා මෙච්චර දුෂ්කර ක්‍රියා අපේ බෝසතාණන් වහන්සේ කරානේ කියලා ඒ කාලේ සියලු තපස් ප්‍රමුණගමණය කළා ඒ අපේ බෝසතාණන් වහන්සේට ධර්මාවබෝධය සිද්ධ වුණේ නැහැ ඒ කරන තමයි එහෙනම් මේ විදියට ශරීරයට වද දීමෙන් මේ ධර්මය අවබෝධ කරගන්න බෑ කියලා වටහා ගත්තේ ඊට පස්සේ ආහාර ගන්න පටන් ගත්තේ ඒ විදියට ආහාර ගන්න පටන් ගන්න අපි බෝසතාණන් වහන්සේ මේ මැදුම් පිළිවෙත කියන මධ්‍යම ප්‍රතිපදාව කියන නිවන් මඟ කියන මේ මාර්ගයට බැසගත්තා ඒ මාර්ගයට බැසගෙන බුදුරජාණන් වහන්සේ බෝසතාණන් වහන්සේ එතකොට මේ විදිහට ආර්ය අෂ්ටාංග මාර්ගය දියුණු කළා. විසක් වූ සඳැලේ රාත්‍රියේ සකල ක්ලේශයන් දුරු කරලා ඒ දුක දුකේ හට ගැනීම දුක නැති කිරීම දුක නැති කරන මාර්ගය කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මය සත්‍ය ඥාන විදිහට කෘත්‍ය ඥාන විදිහට කෘතඥාන විදිහට අවබෝධ කරා දස තථාගත බලයන්ගේ පිහිටියා සම්මා සම්බුද්ධ රාජ්‍ය ලබා ගත්තා සම්මා සම්බුද්ධ බවට පත් වුණා ඒ නිසා බුදුරජාණන් වහන්සේට කියනවා සම්මා සම්බුද්ධ කියලා එතකොට ඔන්න ඔය විදිහට ඒ අවබෝධ කරපු ධර්මය කිසිදු අඩුවක් නැතුව සියල්ල අවබෝධ කරගැනීමෙන් තථාගතයන් වහන්සේ සර්වඥ වූසේක සර්වඥතා ඥානය ලැබෙන ඒ සර්වඥතා ඥානය ලැබෙනවත් එක්කම තමයි දස තථාගත ඥාන බලයන් ඥානයන් වහන්සේට ඇති වුණේ සර්වඥතා ඥාන දස තථාගත බල ඥානය ලැබීමත් එක්ක ලෝතුරා සම්බුද්ධත්වයේ සම්පූර්ණ වෙන්නේ ඔන්නෝයි විදිහ තමයි සම්මා සම්බුද්ධජනක වාසේ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගත්තේ. ඉතින් අපි බලමු බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත චතුරාර්ය සත්‍ය අපි දැනගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේගේ සම්මා සම්බුද්ධත්වයේ ගැන අපි මනාවට දන්නවා දැනගන්න. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මොකද්ද මේ දුක කියලා දේ අවබෝධ කරගන්න. දැන් අපි ජීවත් වෙනවා. අපි දිබඳුනා. අපි වයසට ගියා. මේ හැමෝම දවසින් දවස වයසට යනවා. ඉපදිච්ච දවසේ ඉඳන් අපි දවසින් දවස වයසට යනවා. අපි වයසට යනවා. අපි ලෙඩ වෙනවා. මෙතන කිසි කෙනෙක් ලෙඩක් හැදුන්නේ නැහැ කියලා කෙනෙක් නැහැ මෙතන. මෙතන ඉන්න පොඩි දරුවෝගේ පටන් වයසක කෙනා දක්වා මේ කාකාරී නිද රෝග තියෙනවත් දැනුත් තියෙනවා. එහෙනම් අපි ඉපදෙනවා වයසට යනවා ලෙඩ වෙනවා අපිට ප්‍රිය අයගෙන් වෙන් වෙන්න වෙනවා අප්‍රිය අයෙක් එකතු වෙන්න වෙනවා
එදට අපිට නොඒ කාකාරයේ හැඩී වැලපී සෝද කිරීම් සිත වෙනවා. අපි හැමෝම මරණයට පත්වෙනවා. තේරුණා දෙපෙදමින් මැරමින් ගමන් කරන සසරේ මේ අපිට දුකක් කියලා. දවසින් දවස ප්‍රියවස්තු ලම්බනකොට දවසින් දවස ප්‍රිය පුද්ගලයා ලම්බනකොට මේ ප්‍රිය ස්වභාවයෙන් මේ මට දුකක් කියලා අපිට වැටහෙනවද? ඔන්න දුක කොහොමනම් දුක අවබෝධ කරගන්නද? දුකේ ඇලී ගැලී වාසය කරන අපි එතකොට හිතන්නකෝ, මේ සියල්ල කොහොමද ගුරුවරයෙක් නැතුව උපදේශයක් නැතුව ඒ මහපෝසතාරණ වහන්සේ දෙකේ කියන කතර ඒ සම්බුද්ධත්වයට ඔබ කොයිතරම් වන්දනා කළ යුතුද? අපිට කොයිතරම් මේ බණ ඇහෙනවද? කොයිතරම් සූත් දේශනාවල මේ දුක ගැන කියලා තියෙනවද බුදුරජාණන් වහන්සේ? අපි නුවණින් විමසිය යුතුයි. අපි බුදුරජාණන් වහන්සේ කොහොමනම් මේවා තනියම හිතන්නේද? කොහොමනම් මේවා එකින් එක අවබෝධ කරගන්නද? අනේ අපි ස්මරණ ගියේ මේ සියල්ල දැක්ක ඒ තථාගතයන් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් නේ කියනකොට අපි තුළ කොයි තරම් ශාස්ත්‍ර ගෞරවයක් ඇති වෙනවද? මේ ලෝකේ කිසි කෙනෙක්ට නැති වාසනාවක් අපිට ලැබුණේ කියලා අපි කොයි තරම් සතුටු වෙනවද? අපි සරණ ගියපු බුදුරජාණන් වහන්සේ ගැන හිතනකොට ඕක තමයි බුද්ධානුස්සතිය. ඕම තමයි බුදුරජාණන් වහන්සේ ගැන හිතේ යුත්තේ. පින්වත්නි, එදා දසදහසක් ලෝක ධාතුව කම්පාවට පත් කරමින් සම්මා සම්බුද්ධ රාජ්‍ය ලබාගත් ඒ තථාගත අරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඇසද පොන්සද නැගෙන රාත්‍රියේ මේ ලෝකයට ඒ අවබෝධ කරා වූ සත්‍ය ඥාන වශයෙන් අවබෝධ කරා වූ කෘත්‍ය ඥාන වශයෙන් අවබෝධ කරා වූ කෘතඥාන වශයෙන් අවබෝධ කරා වූ ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය මේ මනුස්ස ලෝකේ පටන් අකමිතාව බමුණුව දක්වාම ඇහිල පරිදි ධර්ම චක්‍ර ප්‍රවර්තන සූත්‍රයේ මේ තම්සක් ප්‍රවර්තනය සිද්ධ කළා. ඒ අවබෝධ කරා වූ දුක බුදුරජාණන් වහන්සේ තුන් ලෝකයට විවර කරා. ඒ අවබෝධ කරා වූ දුකේ හට ගැනීම බුදුරජාණන් වහන්සේ තුන් ලෝකයට විවර කරා. ඒ අවබෝධ කරා වූ දුක නැති කිරීම නම් වූ ආර්ය සත්‍ය තුන් ලෝකයට දේශනා කරා. ඒ දුකේ දුක අවබෝධ කරගන්නේ කොහොමද කියන මාර්ගයේ ප්‍රතිපදාව බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට විවර කළා. මනුස්ස ලෝකේ පිළිවන්තව එක්කෙනෙක් ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ දකිනකොට ඒ කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේ ඒ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරනකොට 80 කෝටි දෙව්බඹුන් ඒ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරා. පින්වත්නි, එක් කෙනෙක්ගේ එක උත්තරීගේ අවබෝධය 80,000කට එක දවසින් සංසාර ගමනේ නිදහස් වෙන්න ඒ විදිහට උපකාර වුණා. පින්වත්නි, සම්මා සම්බුද්ධත්වයේ අසිරියද සම්මා සම්බුදු කෙනෙක් ලෝකෙට පහළ වීමේ අසිරිය ඒ සර්වඥතා ඥානින් අවබෝධ කරගත්තේ චතුරාර්ය සත්‍ය ධර්මය ඇසීමේ අසිරිය එදා සද පුරු පසලසක පොමෝදා ඒ මිගදායේ පිළිදෙව දුන්නා. ඔන්න අපේ බුදුරජාණන් වහන්සේගේ සම්බුදු බව. බුදුරජාණන් වහන්සේ කොහොමද ඉදා චතුරාර්ය සත්‍ය ධර්මය දේශනා කරේ? සිංහනාදී කුලවිනාදී තථාගතයන් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙ කිසි පාරේකට බ්‍රහ්මේකට දෙවියෙක්ට මිනිසෙකට කිසි කෙනෙක්ට ආපස්සට කරකට බැරි විදිහට ඒ චතුරාර්ය සත්‍ය ධර්මය දේශනා කරා. ඒ නිසා තමයි මේක කියන්නේ ධර්ම සත්‍යය කියලා.
එක කැරකෙන ඉස්සරහට. ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ කොහොමද බුදුරජාණන් වහන්සේ දේශනා කරේ කියලා අපි දැන් බලමු. භාග්‍යවතුන් වහන්සේ ඉස්සෙල්ලම දේශනා කරේ දුක ගැන. කොහොමද? ඉදං කෝපන වික්කවේ දුක්ඛං අරිය සත්‍යං. ජාති විදුක්ඛ, ජරා විදුක්ඛ, ව්‍යාධි විදුක්ඛ, මරණ විදුක්ඛ. අපියේහි සම්පයෝගෝ දුක්ඛෝ, පියේහි විපයෝගෝ දුක්ඛෝ. යම් පිච්ඡං අලපති තම්පි දුක්ඛං සංකිත්තේන පංචපාදානං කද්දා දුක්ඛා කියලා. මේ ලෝකෙට ඉස්සෙල්ලම දුක කියන්නේ මොකද්ද කියලා සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළා. මොකද්ද දුක කියන්නේ කියලා නොතේරෙන කට්ටියට මොකද්ද දුක කියන්නේ කියලා මේ ලෝකෙ කිසි කෙනෙක් නොදැනෙන විදිහට ඒ දුක ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ නිසා අපි දැනගත්තා එහෙනම් මෙන්න මේක තමයි දුක කියලා. ඉස්සලා දේශනා කරන පස්වග බිචුන් වහන්සේලාට මහණෙනි මේ වඩා මේ දුක නම් ආර්ය සත්‍යයි. ආර්ය සත්‍ය කියන්නේ විනාශ නොවන සත්‍ය මේක. කොයි තරම් බුදුරජාණන් වහන්සේලා මේවගෙන පහළ වුණා අතීතේ යම් තා බුදුන් ලෝකෙට පහළ වුණාද ඒ සියලු බුදුරජාණන් වහන්සේලා අනාගතේ පහළ වෙන මෛත්‍රී බුදුරජාණන් වහන්සේ ඇතුළු තව යම් තා බුදුන් ලෝකෙට අනාගතේ පහළ වෙයිද ඒ සියලු බුදුරජාණන් වහන්සේලා දේශනා කරන්නේ ඉස්සෙල්ලම දේශනා කළ දේශනාව තමයි ධම්මසත්ත්වතුන් සූත්‍ර දේශනාව. ඒ සියලු බුදුරජාණන් වහන්සේලා මේ ලෝකෙට මේ චතුරාර්ය සත්‍ය ධර්මය දේශනා කරාට පස්සේ තමයි මිනිස්සු දැනගන්නේ එහෙනම් මේකයි දුක කියලා. ඒ විදිහට අපි සරණ ගියපු ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ එදා ඉසලපුර පසළොස්වක පොහෝ දා ඒ සම්බුද්ධත්වයෙන් පස්සේ ඒ සම්බුත රාජ්‍ය ලබා ගත්තට පස්සේ මේ ලෝකෙට මෙහෙමයි චතුරාර්ය සත්‍ය දේශනා කරේ, මෙහෙමයි දුක ගැන දේශනා කරේ. මහණෙනි මේ වඩා මේ දුක නම් ආර්ය සත්‍යයි. ඉපදීම දුක, ලෙඩවීම දුක, වයසට යාම දුක, අප්‍රිය පුද්ගලයන් හා එකතු වීම දුක, මරණය දුක, ප්‍රිය පුද්ගලයන් හා ප්‍රිය පුද්ගලයන්ගෙන් වෙන්වීම දුක, ප්‍රිය වස්තුන්ගෙන් වෙන්වීම දුක, කැමති වෙන දෙයක් නොලැබෙන එක දුක. සංක්ෂේපයෙන් කියනවා නම් මේ පංච පාදානස්කන්ධේම දුකයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරා. පින්නම් ඉපදීම දුක කියන්නේ ඇයි? ඇයි මේ අපිට ඉපදීම දුකක් උනේ? හිතන්නකෝ මෙච්චර දුක් විඳින්නේ ඉපදිච්ච නිසා නෙමෙයිද? කණ්ඩායම් කොයි තරම් දුක් විඳිටෝනේද? දැකියාවක් හොයන්න උත්කාඩක් ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ ගෙවල් දරවල් හදන්න, වාහන ගන්න, ජීවත් වෙන්න කොයි තරම් දුකක් විඳිනවද? ඉපදෙනකොට කොයි තරම් දුක් විඳින්නද? මේ කුසේ මස් වැදල්ලක් හට ගන්නවා. මස් වැදල්ලක් හටගත් දවසේ ඉඳන් මේකෙන දුක තමයි හටගන්නේ. විඥානය නිවිලා හටගත් නිසා තමයි ওই මස් වැදල්ල ටිකින් ටික ලොකු වෙන්නේ. අප්පා හැදෙන්නේ, අප්පා හැදිලා මේ කොස ඇතුලේ ශරීරයක් නිර්මාණය වෙලා මේ කලගිටියක් ඇතුලේ කිල්ලවා වගේ කොයිතරම් ිර වෙලා අපි මේ කුසීති දුක් විඳින්නද? කිසිම ධර්මයක් හිනා වෙලා මෞකසින් එළියට එනවද? කිසිම ධර්මයක් කියනවද? අවසානට මෞකසින් එළියට එනකොට උතුබැලි අතට තමයි ඒ ධර්මයක් පිටින්නේ. ඔළුව තමයි ඉස්සෙල්ලම එළියට එන්නේ. බෝසතාණන් වහන්සේ නමකගේ විතරයි මෞකසින් ඉස්සෙල්ලම එළියට එන්නේ පාද. ඒ බෝසතාණන් වහන්සේ නම පමණයි මෞකසින් එළියට එනකොට සිහියෙන් එළියට එන්නේ. ඒ බෝසතාණන් වහන්සේලා පමණයි ශරීරයේ ලේ දෙවරෙන් නැතුව
සැරවිතරවේ නැතුව එළියට මවකසින් එළියට එන්නේ. ඒ බෝසතාණන් වහන්සේලා පමණයි ඒ විදිහට මවකසින් එළියට එනකොට මේ මහ පොළවේ සත්‍යෝමල් මත පාතමින් ඇවිදින්නේ. ඒ බෝසතාණන් වහන්සේලා පමණයි සිංහනාද පවත්වමින් වචන කතා කරන්නේ. පිළිගන්නේ අපි අපි කෑ ගහගෙන එළියට ආවය. ලේසර සැරවල් තැවරි තැවරි එළියට ආවය. ඔය විදිහට බොහෝ දුකසේ අපි මේ ලෝකය දැක්කාය. ආන්න ඉපදීමේ දුක. ඉපදීමේ දුක ඔච්චරයිද? මේ හැම දුකක්ම ඉපදිච්ච නිසා. ජීවත් වෙන්නේ ඉපදිච්ච නිසා. එහෙනම් හැබැයි මොකද්ද? ඉපදීම නැති දවසටයි ලෝතර සැපේ ලැබෙන්නේ. ලෝකෝත්තර සැපේ ලැබෙන්නේ. පහනක් නිවෙනවා වගේ නිවිලාගිය දවසටයි ඒ සැපේ ලැබෙන්නේ. ආයේ ආයේ ඉපදීම දුකක්මයි කියලා සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඔබට. ඊළාට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ජරාවට පත්වීම දුකක්. මොකද ජරාවට පත්වෙනවා කියන්නේ? තරුණ වයසේදී ලස්සනට තියෙන මම, තරුණ වයසේදී ලස්සනට තියෙන ඇස් දෙක, තරුණ වයසේදී දිගට තියෙන කොණ්ඩය මොකද වෙන්නේ? අපිට පවත් ගන්න පුළුවන්ද? අපේ වසඟයේ පවත් ගන්න පුළුවන්ද? මම වයසට නොයාවා, මගේ ඇස් පෙනීම හැමදාම මේ විදිහට තිබේවා, මගේ හම රැඳෙන රැඳේවා කියලා කිසි කෙනෙක්ට ප්‍රාර්ථනා කිරීමෙන් වෙන්න පුළුවන්. නොයේ ජාති ආලේපන කරලා අපේ වයසට යාම ජරාවට පත් වීම, ඇඟිලි වැටීම නවත්තන්න පුළුවන් වේද? ඔය ගාන දේවල් නවත්තන්න දවසක් එනවා. කොයි තරම් දේවල් ඇඟේ ඇතුළුවත් ඕව නතර කරන්න වෙන දවසක් එනවා. මේ මම හරියට පැෂන් ගෙලියක් ඇකුරුනා වගේ ඇකිලිච්ච දවසට හැමදාම කන්නාඩි මූණ බලපුනා, කවදාවත් කන්නාඩි මූණ බලන්නේ නැති දවසක් එනවා. මේ කටේ දත් ටික ඔක්කොම හැරෙන දවසක් එනවා. මේ ඇඟ සම්පූර්ණයෙන්ම රැලි වෙන දවසක් එනවා. කොන්ද දිගෑරගෙන ඇවිදින්න බැරි වෙන දවසක් එනවා. කොන්ද කුල්ලාගෙන ඉරමිටියක් කරන් යන්න පුළුවන් දවසක් එනවා. තමන් කටයුතුවත් තමන්ට කරගන්න බැරි දවසක් එනවා. ඇඳේම අසූචි මලමුත්ත පිට වෙන දවසක් එනවා. ඒවා තුලින්ම ජරාවට පත් වෙන දවසක් එනවා. පින්නන්නේ ඕකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ ජරාවට පත් වීම දුකක් කියලා. අපි හැමෝම කැමති හරි ලස්සනට තරුණ වයසේ හිටියා වගේ හැමදාම ඉන්නෙත්, හැමදාම ඉන්නෙ ඒමින්ද බෑ, කිසි කෙනෙක්ට බෑ. අපි හැමෝම ජරාවට පත් වෙනවා. අන්න ජරාවට පත් වීමේ දුක, රෝග පීඩා වෙනදී මන් දුකයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. රෝග පීඩා වෙනදී මේ දුක බලන්ට යන්න ඕනේ. එහෙම යන්න දැන් ගොඩාක් තියෙනවා. පින්නදි මේ කාලේ දැන් අපි ගත්තාම අපේ ඉස්සර මේ දවුරුගාන ඉස්සර අපි රෝහලකට යනකොට අපිට දෙකිට හම්බ දර්ශන තියෙනවා. කකුල් කඩාගත් කන්දිය කකුල් දෙල්ලගෙන ඉන්නවා. බඩ ගහලා සේලයි දීලා අපේ ඇඟට කටු විදලා අපි දර්ශනය දකිනවා. හැබැයි මේ දුකක් දැන් ඈත්ලා අපිට මේවත් වැහිලා තියෙනවා. දැන් සමහර වෙලාවට ගොඩාක් අසාධ්‍ය ලෙඩින රෝහල් තියෙනවා. අපි ගත්තාම අපේ කොළඹ බැතුලට ගියාම ගොඩාක් මේ ප්‍රසිද්ධ රෝහල් තියෙනවා. මේ වගේ දුක වහලා ඉස්සරහා ඉන්න ලස්සනට ඇඳගත් ගෑනු ළමයි ටිකක් රෝගීන් ටිකේ ඉන්නේ සිකාවරවල එහෙම වහලා ඒකට යන්න පුළුවන් පවුලේ අය විතරයි. මිනිස්සුගේ දුක තවත් දෑයක් කරලා මේ වගේ දුකින් තෝරන්නේ අපි.
ඇගේ කෑලි අයින් කරලා තියෙන රෝගීන් ඉන්නවා. පිළිකා රෝග වලට ගියාම මේ උගුරු දණ්ඩේ කෑම යනවා පේනවා. ඒ විදිහට මේ කාකාරී ශරීරයේ කොටස් ඇදී තැන්තැන් වල ඉඳලා තියෙන රෝගීන් ඉන්නවා. තමන් තමන්ගේ ඇඟේ මල මුත්‍ර පිට වෙනවා තේරෙන්නේ නැහැ. එහෙම කාර්යයක් වෙනවා. ඊට පස්සේ ඔය බකන්දරා වගේ රෝග භාග්‍යතුන් වහන්සේගේ දැන් ඔය මේකේ මේ ගිරිමානන්ද සූත්‍රය වගේ ගොඩාක් රෝග තියෙනවා. මනුෂ්‍යයන්ට හැදෙනවා. ඒ වගේ රෝග හැදෙනවා. දරා ගන්න බැරි, උහුලා ගන්න බැරි දුකන් තියෙන රෝග කොයිතරම් මනුෂ්‍යයන්ට හැදෙනවද? පිළිකා හැදෙනවා. වකුගඩු දෙකම තමයි අයින් කරන්න තත්ත්වයටපත් වෙනවා. කොයි තරම්නම් මේ කයට ලෙඩ රෝග ඇති වෙනවද? ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ලෙඩ රෝග ඇති වීම දුක කියලා. ඉතින් මොකක් නිසාද ලෙඩ රෝග ඇතින්නේ? ආයි ඉපදින නිසා ලෙඩ රෝග ඇතින්නේ. මම මේ නැති දැක්ක ෆොටෝ එක ඔය මේ මොනවාද මේ තුම්බලස් වගේ තියෙන මේ හක්කපටස් කියලා තියෙන්නේ ඒකක් කාවෝ එන දෙනම් මේ කට සම්පූර්ණයෙන්ම උඩු වෙනවා හැබැයි ජීවත් වෙනවා බලන්න සසර දැන් අපි හැමෝම තව කෙනෙක්ගේ ආහාරය දැන් ලොකු සතා පොඩි කෙනාගේ ආහාරය අපි පවායිම නැද්ද කොටි බලසු සිංහෝ ගතාම එයාලට අපේ ආහාරය මේ සත්ත්ව ලෝකේ කොයිතරම් දුකක් තියෙනවද හැම මොහොතේම බයෙන් තැති ගැතිනේ ඉඳ සතු කොයිතරම් නාද ඉපදෙච්ච නිසා හටගත් දුක අපි කොයිතරම් සත්ත්වට බදල් වෙලා සසනේ මැරෙන්නේද පාන පිටින් අපේ කකුල් නත් කඩාගෙන ඉඳී කඩ කඩා තද්දී අපි මරණයටපත් වෙන්නේද මේ ඉපදෙමින් සමාන කරන සසර ඒ දුකයි බුදුරජාණන් වහන්සේ මේ විදිහට දේශනා කරන්නේ ඊළඟ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මරණයේ දුක මරණයටපත් වීමත් දුකයි කියලා අපි කවුද දන්නේ අපි හැමෝම මරණ මංජකේ මැරෙයිද කියලා අපි හැමෝම මොකද මංජකේ කියන්නේ අද අපි හැමෝම ඇඳේ ඉඳගෙන ඥාති එක කතා කර කර එහෙනම් මම දැන් මරණයටපත් වෙනවා කියලා අපිට දැනෙන්න පුළුවන් මේක කොහොම මැරෙයිද අපි අර විදිහේ දරුණු රෝග හැදිලා කෑ ගන්නවා මේ අම්පයවල් අයින් කරද්දී බට ගහලා තියද්දී උස්ම ගන්න බැරුණාම මේ ඇතුලෙන් බට දාලා මුත්‍රා පිට වෙන්නේ නැති වුණාම ඒ වට බට දාලා ඒ විදිහට කොහොම වෙයිද අපි කිසි කෙනෙක්ට කියන්න පුළුවන් නැති මැරෙන්නේ කියලා නැත්නම් මේ පාරේ යනකොට වාහනයක් ඇවිල්ලා අප්පගෙන ගිහිල්ලා මේ ශරීරයේ තියෙන දේ ගලාගෙන යනකොට උගුලන්ට දැනෙන වේදනාවකින් අපි මරණයටපත් වෙන්න පුළුවන් ඒ විතරක් නෙමෙයි සතුරු ප්‍රහාරයකින් පිහියනුමකින් බෙලුම් බෙල්ල කැපීමකින් ඒ වගේ දෙයකින් පවා මරණයටපත් වෙන්න පුළුවන් සතුරු කියන්නේ අපි හැමෝටම සතුරු නැති වෙන්න පුළුවන් හැබැයි පොරින් ඒ වගේ කිසිම තමන්ගේ වරදක් නැහැ හැබැයි ඒ වගේ කෙනෙක්ගේ ප්‍රහාණයකින් අපි මරණයටපත් වෙන්න පුළුවන්. ඔන්න මරණයේ දුක. ඊළඟට අප්‍රිය පුද්ගලයන් එකතු වීම දුකයි කියලා. පින්නන්නේ කොයිතරම් දුකද? අප්‍රියයන් ආයෙත් වීම. ඉතතකෝ අපේ අදහස් මේ තියෙන්නේ සත්පුරුෂ නෑ. අපි අයත් එක්ක එකතු වෙනවා. හරි අමාරුයි කටයුතු කරන්න. සමහර ඔය මේ කාර්යාලයක තියෙනවා තමයි මුළු ජීවිතේම පීඩාකාරී තමයි රැකියාව. අප්‍රිය කට්ටිය හා එකතු වීම නිසා
එකෙහිම සියලු දෙනා තමන්ට ප්‍රිය නැහැ. තමන්ගේ මුළු රැකියාවම තමන් දිපා කරනවා. සමාජ පෞද්ගලක් තියෙනවා නේද? සහෝදර සහෝදරයෝ ඉන්නවා. තමන් ගෙදර ඉවස පවායි පාවෙන කියන හැසිරෙන. සමාජ දෙමව්පිය දෝදරුවෝ පවායි ඉන්න පුළුවන්. අප්‍රියන්වායි දුක. ඒ විතර තියෙනවා ප්‍රියන්හා වෙන්නේ දුක. තමන්ට ප්‍රිය මනාප දරුවෝ ඥාති හිත මිත්‍රාදී තමන්ගේ ස්වාමියා තමන්ට ප්‍රියයි තමන්ගේ පිළිද තමන්ට ප්‍රියයි ඔන්නෝයයිකින් තමන්ට වෙන්නේ වෙනවා. සමාජ දෙමව්පියෝ ජීවිතයයි දරුවෝ මරණයටපත් වෙනවා. දරුවෝ ජීවිතයයි දෙමව්පියෝ දරුවෝ මරණයටපත් වෙනවා. අත්කරම කෑගහනවා අඩා පැලපෙනවා උහුලන්ට බැරි වේදනාවක් විඳිනවා. ප්‍රියයන්ගෙන් වෙන්වීමේ දුක මොකක් නිසාද? මේ ඉපදීම නිසා. ඒ වගේම තමයි තමන්ට ප්‍රිය වස්තුන් දෙන්න ගත්තාම තමන් ලස්සට ආදාගෙන ගෙදර තත්ත්වලින් මදලා ලස්සට ටයි අල්ලලා හොඳට වහලා ආදලා ලස්සට පාට ගාලා හොඳට හදාගෙන හිටිය ගෙදර සුලි සුලකක් කැවිලා කඩාගෙන බිඳගෙන වැටෙනවා. බෝධි කම්පාවක් ඇවිල්ලා යටවිලා යනවා. ඒ වගේම ජල ගැනීම මේවා ගහගෙන විනාශ වෙලා යනවා. තමන්ට ප්‍රිය වස්තුවක් අහිමි වෙනවා. කොයි තරම් දුකක් අඩ ගන්නවද? මොකක් නිසාද? ඉපදීම නිසා. එහෙනම් සංසේපේ කියනවා නම් මේ පංචපාදානස්කන්ධේ ලැබීමම දුකයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. මොකද්ද පංචපාදානස්කන්ධේ? මම ඔබ ඔය පරිකරණය කරන කයට කියනවා පංචපාදානස්කන්ධය කියලා. රූප උපාදානස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංස්කාර උපාදානස්කන්ධය සහ විඥාන උපාදානස්කන්ධය කියන ඔය පංච පාදයන් බලන්න. බෝසතාණන් වහන්සේ මේ එකින් එක හොයාගෙන මේ හැම දෙයක්ම අවබෝධ කරගන්නී කියනකොට දැන් අපි හිතන්නේ ඉපද දෙක සැපයි කියලා. අපිට ඥාති හිත මිත්‍රාදී දූතරු ගොඩාක් ලැබුණා අපි හිතනවා මේ ඔක්කොම සැපයි කියලා. අපි හොඳට ගෙවල් දරවල් යාන වාහන හදාගත්තා අපි හිතනවා සැපයි කියලා. හැබැයි මොකද්ද මේ සංඥා විපල්ලාසය? දුක් දීපේ නැසපයි කියලා. එහෙනම් මේ පින් බලේ සාමයි ඒ බෝසතාණන් වහන්සේට හරි ආකාරව සසරේ රැස් කරපු පින නිසා මේවා දුකයි කියලා අවබෝධ වුණේ. ඒ අවබෝධ කරපු චතුරාර්ය සත්‍ය ධර්මයි ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. පින්වත්නි, කිව්වට සමානයි තේරෙන්නේ නැහැ. ඉතත් පුතන්නේ මේවා කොහොමනම් අවබෝධ කරගන්නද කියලා. ඒ සම්මා සම්බුදු ගුණයට අප සියලු දෙනාගේම නමස්කාරය වේවා. ඔය අපි ඉගෙන ගත්තේ බුදුරජාණන් වහන්සේ දුක අවබෝධ කරපු විදිය. ඊළඟට අපි ඉගෙන ගන්නවා ඊළඟ ආර්ය සත්‍ය කොහොමද බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. ඉදං කෝපණ භික්කවේ දුක්ඛ නිරෝධං, ඉදං කෝපණ භික්කවේ දුක්ඛ සමුදයං ආර්ය සත්‍යං, යායං තණ්හා පූර්ණෝ භවිකා නන්දි රාග සහගතා තත්‍ර තත්‍ර අභිනන්දනි සේයති ධම්ම කාම තණ්හා භව තණ්හා විභව තණ්හා. අද දෙවෙනි ආර්ය සත්‍ය මහණෙනි, මෙය වඩා හේතු කැදීම නම් ආර්ය සත්‍යයි. පුනර්භවයේ ඇති කරන, පුනර්භවය කියන්නේ නැවත නැවත ඉපදී නැති කරන ආස්වාදයෙන් ඇලෙනා වූ ඒ ඒතන සතුටින් පිළිගන්නා වූ යම් තණ්හාවක් ඇද්ද එයයි. මොකක්ද ඒ තණ්හාව? කාම තණ්හාව, භව තණ්හාව, විභව තණ්හාව. බලන්න මේ තණ්හාව කොයි තරම්ද කියලා. දැන් අපි මේ බැඳලා තියෙන දේ තමයි තණ්හාව, වහලා තියෙන දේ තමයි අවිද්‍යාව. හිතන්නකෝ,
විශාල ඝන අන්ධකාරයක ඔබ ඒ ඝන අඳුරට හිර කරලා ඔබ තවත් දෙයකින් බැඳලා තියෙනවා. ඔබට මොනවා වේද? හොඳට නොනින් විමසන්න. විශාල කරවල කාමරයක් කියලා හිතන්නකෝ. විශාල කළුවර කාමරයකට දාලා ඊට පස්සේ අත්පයක ඔක්කොම බැඳලා බැඳලා දාලා තියෙනවා. කළුවර නිසා එළිය පේන්නේ නැහැ. අත්පය බැඳලා තියෙන නිසා ගැලවෙන්න බෑ. අන්න ඔය වගේ තමයි අවිද්‍යාව බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මහණෙනි. මේ ලෝකේ යම් තාක් ඝනාදුර තියෙනවා නම් අවිද්‍යා ඝන අන්ධකාරය තරම් ඝන අන්ධකාරයක් මගේ බුදු ඇසින් මම දකින්නේ නැහැ කියලා. එහෙනම් මේ අවිද්‍යාව කියන්නේ මොකද්ද? දුක කියලා තේරෙන්නේ නැහැ. මේ විදිහටයි දුක හටගන්නේ කියලා තේරෙන්නේ නැහැ. දුක නැති කරන්නේ කොහොමද කියලා තේරෙන්නේ නැහැ. දුක නැති කරන මාර්ගය මොකක්ද කියලා තේරෙන්නේ නැහැ. දන්නේ නැහැ. චතුරාර්ය සත්‍ය ගැන අනවබෝධයට කියන මොකක්ද කියලාද? අවිද්‍යාවම කියලා. ඉතින් ඒක දන්නේ නැත්නම් අපි ජීවත් වෙන්නේ ඝන අන්ධකාරයක. බැඳලා තියෙන මොකෙන්ද? තෘෂ්ණාව කියන්නේ. තෘෂ්ණාව කියන්නේ දැඩි ආශාව, ලෝභය. ඔකට කියන තෘෂ්ණාව කියලා. ඒක පිළිවන්නේ ගෙදරට ආසා කෙනා ආයි පිරිති වෙලා හරියවෙලා සතෙක් සර්පෙක් හරියවෙලා ආයේ ගෙදර උපදිනවා. වත්තට ආසාවේ මැරෙන කෙනා ඒ වත්තේ ආයි පිරිති කියලා හරි සතෙක් වෙලා හරි ඔන්න විත් සතර පාය වෙලා උපදිනවා. මොකක් නිසාද? අවිද්‍යාව නිසා, තණ්හාව නිසා. එතකොට මේ තණ්හාව මොකද කරන්නේ? ආයි පුනර්භවයක් ලබලා දෙනවා. ආයි ඉපදීමක් ලබලා දෙනවා. ඒකට කියනවා තණ්හාව කියලා. එහෙනම් තණ්හාව තිබුණොත් මොකද වෙන්නේ? ආයි සසරේ යනවා. එහෙනම් තණ්හාව දුරු කරන්න තියෙන දෙයක් මේ ධර්ම මාර්ගය පුරුදු කරගෙන ඒ තමන් ගොඩාක් කාලවලට ඇන්න දේවල් වලින් විදහස් වෙන්න ඕනේ. අපි මේ යනකොට අරන් යන්න තියෙන්නේ අපි හම්බ කරගත්ත යාන වාහන ඊට කඩක් ඊතරුවන් කිසිම දෙයක් අපි අරන් යන්නේ නැහැ. කිසිම දෙයක් කරන් යන්නේ නැහැ. මරණයේදී හතර දෙනෙක් කිව්ව අපිත් එක්ක යන්න කියලා මම අහලා තියෙන කතාවක්. කවුද හතර දෙනෙක්? මරණයේදී හතර දෙනෙක් ලම් වෙනවා කියලා කල්ප තියෙනවා. මේක බුද්ධ දේශනාවක ඉඳගන්න නෙමෙයි. හැබැයි ලස්සන උපමාවක් කියනවා. මැරෙන්නේ කෙනෙක් ගවට ඇවිල්ලා කෙනෙක් කියනවා ඔයා දැන් ඉතින් ඔබ මැරිලා සාලේ ඔබේ මිනිය තියෙනවා. එක්කෙනෙක් ඇවිල්ලා කියනවා මම මිනිය මේ විදිහට තියෙනකල් ළඟින් ඉන්නවා. හැබැයි බෑගෙට එහා මාට ඔයත් එක්ක ඉන්න කියලා. තව එක්කෙනෙක් කියනවා මම ඔයත් එක්ක කනත්ත ළඟට යනකම් ඉන්නා එතනින් නැත්නම් ඉන්න බෑ කියලා. තාවේ කෙනෙක් කියනවා මම කනත්ත වටේ අඬ අඬා ඉන්නා හැබැයි මට එතනින් හටෙන්න බෑ කියලා. තාවේ කෙනෙක් කියනවා මම ඔයත් එක්ක යන්න එනවා කියලා. එක්කෙනා කියන්නේ කවුද හතර දෙනා? මිනිහ ගෙදර තියෙනකම් ගෙදර දොර සාලේ තියෙනවා. හදාගත්ත ගෙදර කියනවා මිනිය එනම් මම මේ ගේ ඇතුලේ සාලේ තියෙනකම් මම ඔයත් එක්ක ඉන්නම් කියලා. දොරෙන් එළියට ගත්තට පස්සේ ගෙවල් දොරවල් මිනිහත් එක්ක ඉනවද යන්න? එන්නේ ගත්ත යාන වාහන ටික කනත්ත ළඟට යනකම් පෙරහැරේ යනවා. පෙරහැරේ ගිහිල්ලා කනත්ත ළඟට අතර කරාට පස්සේ ඒ කනත්තේ ඒ වාහනේම පෙට්ටිය එළියට අරගෙන කනත්තට අරන් යනවා. වාහන ටික කියනවා මොකද්ද? කනත්ත ළඟට යනකන් එන්න එතනින් ගිහින් බෑ. දන්ත රසර යාන වාහන ටික අපිත් එක්ක එන්නේ නැහැ. තුමිනිය කියලා කියනවා වල වටේ අඩාඩා ඉන්න
හැබැයි හිට බෑ කියලා. අඬා අඬා හිටියා කියලා මැරිච්ච කෙනාගේ වලට පයින්වද යටට ගැලපෙන කට්ටිය නෑ නේ. පයින් නෑ නේ. ආ එහෙනම් වලට පස් දානකම් වල වටේ අඬා අඬා ඉන්නවා. ඥාතියෙන් නිත් නෑ යත්ත. එක්කෙනෙක් කියනවා යත්තේ නැහැ කියලා. තමා වැස් කරපු පවෝ පිනෝ පවත් වෙනවා පිනක් වෙනවා. රැස් කළා තියන්නේ වැඩිපුර කුසල නම් එයා හොඳ තැනකට ඒ කුසලය අරන් යනවා. හොඳ තැනකට අරන් යන්නේ ඒ කුසලය උපකාර වෙනවා. රැස් කළා තියෙන්නේ තමන් පවුනා තමන් පළවෙනිට අරන් යන්න සතර අපායයට ඒ අකුසලයේ තමන් පිටපස්සෙ යනවා. ඔන්න අපිත් දෙකේන කෙනා ඔච්චරයි එන්නේ. එනම් මේ තෘෂ්ණාව කියන එක තියනකන් ආය ආය ගමන සකස් කරනවා. ආය ආය කාම ලෝකී ඉපදෙන්න, රූප ලෝකී ඉපදෙන්න, එතකොට කාම භවී ඉපදෙන්න. ওই විදිහට අපේ ජීවිතය අපේ සසර ගමන තික් කරන්නට ඉපදෙමින් මැරෙමින් ගමන් කරන්නට මේ තෘෂ්ණාව බලවත් විදිහට බලපානවා. ඒ නිසා ඒ තෘෂ්ණාව නැති කිරීම තමයි ඒ තෘෂ්ණාව හට ගැනීම තමයි දුකෙන් හට ගැනීම. තෘෂ්ණාව නැති කිරීම තමයි දුකේ නැති කිරීම. එනයින දුක හට ගන්නවා කියලා බුදුසසුන වහන්සේ දුකේ හට ගැනීම කියලා බුදුන් වහන්සේ දේශනා කළේ මේ තෘෂ්ණාවටයි. ආය ආයතන අරන් යන මේ තෘෂ්ණාවටයි. යන යනදී හැලෙන්නා වූ මේ තෘෂ්ණාවට මුලදී කියන්නේ මේකේ තියෙනවා මේ ආස්වාදයෙන් ඇලෙන්නා වූ ඒ ඒතන සතුටින් පිළිගන්නා වූ මොකක්ද කියන්නේ තේරුණාද ඒක? දෙමින් තෘෂ්ණාවේ ස්වභාවය තමයි ආයා යනවා ඒ යන දැත්තට ඇලෙනවා. දැන් හිතන්නම විලවේ වඳුරෙක් කියලා එයා හිතට ගිහලා බුදුරජාණන් වහන්සේ එයා කැමති ඒ ලෝකෙට මනුස්ස ලෝකයේ අපි මේ අපිට අපි කියනවා අපි දුප්පත් වෙන හැබැයි දැන් හිතන්න මුදුක්කුවලින් ජීවත් වෙන මිනිසුන්ට කොයි තරම් එක එක රජවල් වලින් හොඳ ගෙවල් හදලා දෙන්න ඒ අයට සූදානම් කරලා දෙනවද? හදලා ගෙවල් බාර දුන්නා ඒ ගෙවල් කුලියට දීලා ආයෙත් මුදුක්කුවට ඒ ඒතන සතුටින් පිළිගන්නවා. තිරිසන් ලෝකයෙන් ගිහිල්ලා ඉපදුනා එයා කැමති ඒ ආත්මෙට. සර්පෙක් නම් එයා කැමති දෙන්න. රිලවික් නම් එයා කැමති දෙන්න. මිනිස්සෙක් නම් එයා ඉපදලා තියෙන ස්ථානේ එයා එක සතුටින් පිළිගන්නවා. ආ ඒ ඒතන සතුටින් පිළිගන්නවා. ඔන්න ඉපදීම නිසා දුක හට ගන්න විදිය. ඔකට තමයි කියන මොනසත් කියලාද? දුක්ඛ සමුදය සත්‍ය කියලා. එනම් ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුක්ඛ නිරෝධය කියලා. ඉදං කෝපන පික්කවේ දුක්ඛ නිරෝධං හරිය සත්‍යං යෝ තස්සේව තණ්හාය අශේෂ විරාග නිරෝධෝ චාගෝ පඨිනි සද්දෝ මුක්ති අනාවේ. මහණෙනි මේ වඩා හේතු නැතිවීම නම් මෝහාරි සත්‍යයි. ඒ තණ්හාවම ඉතිරි නැතුව නොයල්මින් නිරුද්ධ වීමක් ඇත, අත්හැරීමක් ඇත, දුරු කිරීමක් ඇත. ඔකට කියනවා තණ්හාවෙන් නිදහස් වුණා කියලා. ඔකට කියනවා නිවන අවබෝධ කරා කියලා. එහෙනම් තණ්හාව නැති කරා කියලා කියන්නේ නිවන අවබෝධ කරා කියන එකට. කොහොමද තණ්හාව නැති කරන්න ඕනේ? හරියට විශාල මුල් තියෙන ගහක් දැන් බලන්න ওই තීක ගහක් වගේ ගහක් මේ කොයි තරම් මුලින් කැපුවත් ආයෙ දරුදා වෙනවා. කොහෙන් හරි පැලයක් එනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ගහක ඒ ගහ කපලා අයින් කරලා චූටි චූටි මුල් පවා එකතු කරලා ඒ මුල් ඔක්කොම එකතු කරලා පොඩි මුලක් ප්‍රතිතුරේ නැත්මෙන්ට හොඳට පාරලා ඒ චූටි චූටි මුල් පවා එකතු කරලා ගිනි තියනවා. ගිනි තියන මුල් පවා පුච්චනවා. පුච්චලා අලු කරලා ඒ අලුත් වතුරේ දාලා පා කරලා හරිනවා කියලා.
දැන් අපි කියනවානේ අපිට නම් තණ්හාව නැහැ. අපිට නම් ලෝභකම නැහැ. හොඳට දෙනවා දන් දෙනවා. හැබැයි චූටි චූටි මුල් පවා තව තියෙනවා. තමන්ගේ දේකට තියදී තමන්ට ලෝභකම ඇති වෙනකොට ඉතාලන්න බැරි විදිහට මේකේ ඒ කෙලෙසයන් තියෙනවා. අනේවා තමයි ඉතුරු නැතුව නිරුද්ධ කරන්න ඕනේ. පොඩ්ඩක්වත් ඉතුරු වෙන්නේ නැති වෙන නිරුද්ධ කරන්න ඕනේ. ඒකට තමයි ඒකට දේශනා කරන බුදුජානකසේ මාර්ගයක් තියෙනවා. මේකට මාර්ගයක් තියෙනවා. ඒ මාර්ගය පුළුවන් අර දහක මුල් උදුරලා අලු කරලා පාකල්ලා හරිනවා වගේ චූටි මුලක් වත් නැති වෙන්න නැත්තුම් නැති කරලා දාන්න පුළුවන්. මෙන්න මෙයයි මාර්ගය. මෙන්න මෙයයි ගමන් කළ යුතු තැන. මෙන්න මේකයි එකම ස්ථානය. මේකයි සියලු දෙනාට නිවන අවබෝධ කිරීම වෙනස සා තෘෂ්ණාව නැති කරගන්න තියෙන මාර්ගය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඉදං කෝපන වික්ඛවේ දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාරිය සත්‍යං අයං මේවාදීව අත්තංකෝ මග්ගෝ සේයති දාන සම්මාදිට්ඨි සම්මා සංකප්පෝ සම්මා වාචා සම්මා කම්මන්තෝ සම්මා ආජීවෝ සම්මා වායාමෝ සම්මා සති සම්මා සමාධි කියලා ඔබට මට මේ ලෝකේ කාලය මේ ඉපදෙමින් මැරෙමින් ගමන් කරන සසරේ නිදහස් වෙන්න තියනවා නම් ඔන්න එකම පාර ඔන්න එකම මඟ මොකද්ද ආර්ය අෂ්ටාංගික මාර්ගය සම්මා දිට්ඨිය සම්මා සංකප්ප ආදී වෙයි විදිහට ආර්ය අෂ්ටාංගික මාර්ගය පුරුදු කරගන්න පිළිවෙල බුදුරජාණන් වහන්සේ දේශනා කළා කොහොමද සීල සමාධි ප්‍රඥා විදිහට සීල ස්කන්ධය මෙයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා එහෙනම් අපි මේ නිතර සිල්වත් වෙන්න සිල් ගන්න මේ සිල්පද ආරක්ෂා කරගන්න කියලා කියන්නේ මේකට බැස ගන්න මේක තමයි පටන් ගන්න දැන්පත් මේකේ අර්ථ මේකට තව කල් නැහැ මේකට සිල් ගන්න කියලා මේ කියන්නේ එහෙනම් ආරස්ථාගත මාර්ගය පටන් ගන්න දින කොතනද සීලය සීලයට බුදුරජාණන් වහන්සේ කොටස් කීයක් දාලා තියෙනවද සීල සම්පන්නිට මේ ආරස්ථාගත මාර්ගය මොනවා දෙන කොටස් ටික සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව කියන කොටස් ටිකයි තියෙනවා මොකද සීල සම්පන්නිට මොකද සම්මා වාචා කියන්නේ පරුසා වාචා විසුනා වාචා සප්පබලවා දැන් අපි ওই සීල පද ආරක්ෂා කරනනේ බෝ කියන්නේ කියලා කියන්නේ ඉස් වචන කියන්නේ පරුස වචන කියන්නේ ඔන්න මාර්ගංග පටන් ගන්න සීලේ කියලා ඊළඟට ඒ වල ඔය විදිහට මේ සම්මා වාච සම්මා කම්මන්ත සම්මා ජීව මුදෙනස් දාලා දෙන සීල ස්කන්ධයට ඒ සීලෙන් පස්සේ මොකද වෙන්නේ සමාධි ස්කන්ධේ මොනවද දාලා තියෙන්නේ සම්මා වායාම සම්මා සති සම්මා සමාධි කියනක උදේට සී සමාදා වෙනකෙනා එයාගේ ඉන්ද්‍රිය සම්පර කරගන්නවා එයාගේ ඉන්ද්‍රිය මොනවාද ඇසකන නාසය දිවකය මනස කියන මේ ආයතන හය සම්පර කරගන්නවා ඔකට කියනවා ඉන්ද්‍රිය සම්පර සීලය කියලා ඒකත් තමයි සීලයට අර සීල් පද කියමු පංච සීල පංචස් පද වහ කියලා ඕවා ආරක්ෂා කරන කෙනා තුල ඒ සම්පර භාවය ඇති වෙනවා ඒ සම්පර භාවය ඇති වෙනවා ඊට පස්සේ ආ මොකදද එයාගේ ඇඟ සම්පර කරගන්නවා කොහොමද ඇඟ සම්පර කරගන්නේ ලස්සන බඩුවක් තියෙනවා තමන් හිතනවා අනේ මේක මගේ කරගන්න තියෙන මලක් කියලා ලස්සන බඩුවක් කියලා කියනකො ලස්සන චේන් එකක් කියලා අනේ මට මේක තිබුණා අන්න පොරණිතක් පවා ඇති වෙන්න පුළුවන් ඊළඟ ලස්සන කෙනෙක් ඉන්නවා අනේ යා මෙයා මට මගේ කරගන්න තියෙනවා නම් ඊට පස්සේ හිතෙනවා සමහරට යා බඳපු කෙනෙක් ඒත් එයා පස්සේ යනවා ආසිල්පද ඇස අසම්පර කරගන්නවා ඇස අසම්පර කර ගැනීම නම් තමයි කොයිතරම් හානියක්ද ඔන්න සීලය ඊළඟ ඇස කනත් ඒ වගේමයි ඒ විදිහට මේවා ගොඩාක් විස්තර වශයෙන් කියලා දුන්නා මේ දේශනාව ගොඩාක් දිගට යනවා මේ කීතිය මම කියලා දෙන්නේ
එතුටන් ඕක තමයි එකම මාර්ගය කියල බුදුරජාණන් වහන්සේ. එතුට ඔය විදිහට සමාධි ස්කන්ධය සම්පූර්ණවම එයාට මේ සීලෙ මුදලට ආරක්ෂා කරද්දී ආයම යාම දක්විති කාගෙන බණ භාවනා කරන්න දෙයක් නැහැ. එයා මිතුරත් දැන් සම්බරයි. එයා ගිහින් ආසන කිඳ ගන්නවා භාවනා කරනවා. එයාට මේකේ සමාධියක් එනවා. එයා ඒ සීලෙන් ලබන සමාධිය මහත්ඵලයි මහානිසංසයි. සමාධියෙන් ලබන ප්‍රඥාව මහත්ඵලයි මහානිසංසයි කියලා අපි කවුරුත් සරණ ගියපො ඒ භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඒ සමාධිවත් හිතකින් තමයි මේ කැමරු ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අවබෝධ කරපු චතුරාර්ය සත්‍ය ධර්මයේ දකින්න කිව්වේ. බොර වතුරක ඉඳන් ඒ බොර වතුරේ ඇතුළේ තියෙන දේවල් කියුවට ඒ බොර වතුර නිසා ඇතුළේ තියෙන දේවල් පේන්නේ නැහැ. හරියට සීලයක් නැති කෙනාගේ සමාධියක් නැති කෙනාගේ හිත හරියට බොර වතුරක් වගේ. එයාට පේන්නේ නැහැ මේක මොකද්ද කියලා. ඒකයි සම්මා සම්බුද්ධාරණ වහන්සේ ඒ සම්බුදු මුවින් වදාළේ. හරියට නිල් පාට ජලයක ඒ ජලය උඩින්දගෙන ඒ ජලය මත තියෙන දේවල් බලනවා වගේ ඒ දේවල් බලද්දී දේවල් ලස්සට පේනවා වගේ මෙන්න මෙයයි දුක මෙන්න මෙයයි දුකේ හට ගැනීම මෙන්න මෙයයි දුකේ නැති කිරීම කියන දේවල් බුදුරජාණන් වහන්සේ දේශනා කර සමාධිමත් හිතකින් දැකින් පුළුවන් කියලා. ඒ සමාධිමත් හිතක් කියන කෙනා තමයි යථාභූත ඥානෙ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ නිසා අපිට මේ දින දැනුම කොයිතරම් දුරට අවබෝධයකට හරවා ගන්න කොයිතරම් උත්සාහ කරත් වේද. දැන් දුක කිව්වම අපිට තේමී කියන දේවල් තේරෙනවා. හැබැයි අවබෝධය නෙමෙයි. මේක නිකන් තේරෙනවා. පාඩම් හිතනවා. මතකෙන් හිතනවා. අවබෝධයක් නෙමෙයි. ඒ නිසා තමයි චතුරාර්ය සත්‍ය ධර්මයේ යථාභූත ඥානයේ අවබෝධක වියුත්තේ. ඒක තමයි කියන්නේ තෘෂ්ණා නිරෝධය කියලා. ඒක තමයි නිවන කියලා බුදුරජාණන් දේශනා කරේ. ඒකට යවගොත් තියෙන මාර්ගය තමයි මේ විදිහට දේශනා කරේ. මේ සියල්ල ඊදා බෝධි මූලයේදී ගුරුවරේ නැතුව සත්‍ය ඥාන විදිහට කෘත්‍ය ඥාන විදිහට ඥාන විදිහට ආකාර දුලසකින් පරිවර්ත තුනකින් බුදුරජාණන් වහන්සේ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කළසේක. ඒ නිසා බුදුරජාණන් වහන්සේට සම්මා සම්බුද්ධයයි කියන්නේ නිසයි. කොහොමද සත්‍ය ඥාන උදේ මොකද්ද දැන් අපි හිතන්නේ ඒවත් විපරිවර්තන් වාදසාකාරන් කියලා නේද? මොකද එතකොට ඒ පරිවර්තන ආද සාකාරම් කියන්නේ මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගන්න විදිය කොහොමද? පරිවර්තන තුන් ආකාරයේ ආද සාකාරම් දුරස් ආකාරයකට මෙන්න දුරස් ආකාරයේ මෙන්න තුන් ආකාරයේ හොඳට මතක තියාගන්න අපි මේ බුද්ධ ආනසති භාවනාව කරනවා. මන්නේ කියන්නේ ඒ භාවනා කරන්නේ පවා ඔබ මේක දැනුම් කරගෙන අවබෝධය කරගන්න ඕනේ. නැත්නම් මේ වචන ටික මතකයි මෙලව දෙයක් ගන්නේ නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ මේ දුක අවබෝධ කරා, සමුදය ප්‍රහාණය කරා, නිරෝධය සාක්ෂාත් කරා, මාර්ගය ප්‍රගුණ කරා. එතකොට ඔන්න චතුරාර්ය සත්‍ය ප්‍රමුතුරට අවබෝධ කරනවා. පළවෙනි ක්‍රමය තමයි සත්‍ය ඥාන. මොකද සත්‍ය ඥානය කියලා කියන්නේ? සත්‍ය ඥානය කියලා කියන්නේ මේ චතුරාර්ය සත්‍ය ඒකාන්තයෙන් සත්‍යයි කියලා බුදුරජාණන් වහන්සේ අවබෝධ කරා. ඒකාන්තයෙන් මේක සත්‍යයක්මයි. වන්නේකට කියලා මොකක් කියලාද? ඔය චතුරාර්ය සත්‍ය දුක කියන සත්‍ය, දුකේ හට ගැනීම කියන එක, නිරෝධය කියන එක, මාර්ගය කියන ඒකාන්ත සත්‍යයි මේක කියලා අවබෝධ කරා. ඒකට කියලා මොකක් කියලාද? සත්‍ය ඥාන කියලා. ඊළඟ තමයි බුද්ධ ඥාන. බුද්ධ ඥාන කියලා කියන්නේ මේ චතුරාර්ය සත්‍ය හතරේ කල යුතු දේ. බුද්ධ කියන්නේ කල යුතු දේ. මොකද දුක නම් අවබෝධ කළා, සමුදය නම් ප්‍රහාණය කළා, නිරෝධය නම් සාක්ෂාත් කළා,
මාර්ගය නම් ප්‍රගුණ කළා. ඔන්න ඔය විදිහට කළ යුත්ත කළා කියලා කියනවා මොකක් කියලාද? කෘත්‍ය ඥාන කියලා. ඊළඟට උත්තර ඥාන කියනවා බුදුරජාණන් වහන්සේ මේ මාර්ගයේ දුක අවබෝධ කළා, සමුදය ප්‍රහාණය වුණා, නිවන අවබෝධ නිවන සාක්ෂාත් වුණා, මාර්ගයේ වඩල නිම කළා, කළ යුත්ත සම්පූර්ණ ඉවර කළා. ඔන්න ඔය තුනද කියනවා සත්‍ය ඥාන, බුද්ධ ඥාන, කෘත ඥාන කියලා. එතකොට ඔන්න ඔය විදිහට චතුරාර්ය සත්‍ය, දුක කියන ආර්ය සත්‍ය, සත්‍ය ඥාන, බුද්ධ ඥාන, කෘත ඥාන විදිහට දුකේ හට ගැනීම කියන එක සත්‍ය ඥාන, බුද්ධ ඥාන, කෘත ඥාන විදිහට, දුකේ නැති දුක නැති කිරීම කියන එක සත්‍ය ඥාන, බුද්ධ ඥාන, කෘත ඥාන විදිහට, දුක නැති කරන මාර්ගය කියන එක සත්‍ය ඥාන, බුද්ධ ඥාන, කෘත ඥාන විදිහට. ඔන්න ඔය විදිහට තමයි කියන්නේ පරිවර්තන ද්වාදසාකාරං කියලා. ආකාර තුනක් පරිවර්ත තුනකින් ආකාර තුනකින් මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරා කියලා. පින්වත්නි ආශ්චර්යයි. මේ විදිහටයි බුදුරජාණන් වහන්සේ එදා බෝධි මූලයේදී චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරේ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේට සම්මා සම්බුද්ධ කියලා කියන්නේ. ඒ විතරක් නෙමෙයි සම්මා සම්බුද්ධ රාජ්‍ය නමනකොට සම්මා සම්බුදුරජාණන් වහන්සේට දස තථාගත ඵලයන් දී ඊට පස්සේ තමයි සර්වඥතාඥානයත් එක්ක බුදුරජාණන් වහන්සේ දස තථාගත ඵලයන් ඒවන් ඥානයක් ලබනවා. මොනවාද මේ දස තථාගත ඵලය? මම කෙටියෙන් විස්තර කරන්නම්. මම හිතන්නේ තව ඉදිරියේදී අපි විස්තර වශයෙන් මේ දස තථාගත ඵලයන් ඉගෙන ගමු. එබැයි දැන් දැනගන්න මේ සම්මා සම්බුද්ධත්වයේ ගැන ඉගෙන ගන්නේ අපි දසතථාගත බල බුදුරජාණන් වහන්සේගේ දැනගත් වනේ. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ගුණ මතක තියාගන්න. දැන් බලන්න අරහත් කියනකොට මේ බුදුරජාණන් වහන්සේ කොයි තරම් ගුණ ප්‍රමාණයක්ද? සම්මා සම්බුද්ධ කියන්නේ බුදුරජාණන් වහන්සේ කොයි තරම් ගුණ ප්‍රමාණයක්ද? මේවා වචනයෙන් කිව්වට මේ වචනය තුළ තියෙන ගුණ කන්ද අපි කොහොමනම් හිතා ගන්නද? ඒක කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නම තවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමගේ ගුණ කියනවා, ගුණ දේශනා කරනවා, කල්පය ඉවර වෙනවා, හැබැයි ගුණ නම් කියලා ඉවර කරන්න බෑ කියලා දේශනා කරනවා. ඒ තරම් ගුණ. එතකොට බලමු මොනවාද දස තථාගත ඵල කියලා කියන්නේ. පළවෙනි තථාගත ඵලයේ තමයි තානංච තානතෝ අත්තානංච අත්තානතෝ යථා භූතං පජානාති. විය හැකිදී විය හැකි බවත්, විය නොහැකිදී විය නොහැකි බවත් ඒ අයුරින්ම දන්නා ඥානෙට කියනවා ඔබට පළවෙනි ඥානය. බුදුරජාණන් වහන්සේ දේශයෙන් බලන්න අපි බොහෝ දේවල් දැනගත්තේ බුදුරජාණන් වහන්සේ නිසා. මොනවාද විය හැකි දේවල්, නොවිය හැකි දේවල් අපි දෙක තුනක් දැනගමු. ඒකාන්තයෙන්ම මේ ලෝකේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්නේ පිරිමි කෙනෙක් විතරයි. කාන්තාවක් සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්නේ ඔන්න විය හැකි. බුදුරජාණන් වහන්සේගේ ඥානය දන්නවා විය හැකදී ඒ අයුරින්මයි වෙන්නේ. එහෙනම් සියලුම ඒ වගේම තමයි මේ ලෝකේ මානතරතර දරන්නේ පිරිමි ආත්මයක්මයි. කාන්තාවක් මානතරතර දරන්නේ නැහැ. ඒ වගේම සක්විති රජ වෙන්නේ පිරිමි කෙනෙක් විතරයි. කාන්තාවක් සක්විති රජ වෙන්නේ නැහැ. ඒ වගේමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙනකොට ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ බෝසත් කුමාරයා මේ ලෝකෙට පිහි කරත් එන බව, ඒ බෝසත් කුමාරයා මව කුසේ පිළිසින ගත දවසේ ඉඳන් ඒ බෝසත් මව ප්‍රකෘතියෙන්ම සිල්වත් එක වියයි වෙනදයක්මයි ඒ ආකාරයෙන්මයි. ඒ වගේම තමයි ඒ බෝසත් මව හරියටම මාස 10ක් ඒ බෝසත් කුමාරයා මව කුස දරාගෙන ඉන්නවා. ඊට පස්සේ බෝසත් කුමාරයා ඉපදුනාට පස්සේ ඒ බෝසත් මව හරියටම ජීවත් වෙන්නේ දවස් 7යි. ඊට පස්සේ කරුණීය කරලා තවුස්සා දිවි ලෝකේ ගිහිලා පිරිමි ආත්මයක් ලබනවා. ඒ තමයි මාතු දිවි රාජයා. ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා
මේ ලෝකයේ හැම දෙයක්ම නම් බුදුරජාණන් වහන්සේ දකින්න නොයි විදියට මේ හැකගේ වීමේ විදියට අතීත අනාගත සියල්ල දේ බුදුරජාණන් වහන්සේ විදියට දකින්නවා. ඊළඟට තමයි ඒක අතීත අනාගත පච්චුප්පන්නාන කම්ම සමාදානතෝ හේතුසෝ විපාකං යථා භූතං පජානාති. අතීතය වර්තමානය අනාගතය කර්ම කිරීම හේතුවෙන් ඒ කර්මයන්ගේ විපාක තැන් වශයෙන් හේතු වශයෙන් ඒ අයුරින්ම දන්නා ඥානයට කිනොන්වයි විදියට ඒ කියන්නේ මෙහෙමයි. දැන් කෙනෙක් කරනවා මෙන්න මේ වගේ දේවල්. දැන් කතා බුද්ධ කාලේ ගත්තාම දේවදත්ත ආන්තරීය පාප කර්ම කරගත්තා. සංග වේදේ කරගත්තා. බුදුරජාණන් වහන්සේ නම් කිසිම ලේසෙම වුණා. ඔය විදිහට ආනන්තරීය පාප කර්ම කරන කෙනා මොකද කියලා උපදින්නේ කියලා අපි දැනගත්තේ කවුරු නිසාද? මව බැරුව, පියා බැරුව ආනන්තරීය පාප කර්ම වෙනවා. අපි කවුරු නිසාද දැනගත්තේ? සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිසා. ඒ බුදුරජාණන් වහන්සේමයි දේශනා කරේ මව පියා කියන්නේ විශේෂ කෙනෙක්. ගරු සංඛාර කුල යුතු කෙනෙක් කියලා. දැන් සමහර ආගම්වල තියෙනවා ආගම හේතුයෙන් මව්පියන් මරණ පිළිතරක් කියනවාද? තමන්ගේ මව තමන්ගේ පියත් ඒ ආගමට යටත් නැත්නම් ඒ ආගමේ කියලා තියෙනවා මව්පියවලත් මරණ කියලා. ඒත්‍රිය අයිතිද වෙන්නේ ආගම නිසාමයි තාත්තයි මරනවා. හැබැයි ආනන්දේ පාප කර්මය කරගෙන ඊළඟ භවය නිරේධීව උපදිනවා. අපි එතනින් බේරුණේ මොකක් නිසාද? බලන්න නියත විද්‍යා දෘෂ්ටියට වැටුණොත් වෙනදී විද්‍යා දෘෂ්ටික ආගම අදාහගත්තර අපිට වෙන දේ ගැන හිතන්න. සම්මා සම්බුදුරජාණන් වහන්සේ නම මේ ලෝකයට පහළ වීමේ ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඇසීමේ වටිනාකම ඔබ නිතරින්ද සීකරන්ට. ඒ සම්මා සම්බුද්ධත්වයේ අපිට මේ විදිහට වචන වලට ගලපන්න බෑ. මේ භාෂාවේ වචන මදි බුදුරජාණන් වහන්සේගේ සම්මා සම්බුදුනේ කියලා කියන්නේ මේ කියුවේ හරිම ටිකක්. ඔන්න ඔය විදිහට බුදුරජාණන් වහන්සේගේ දස තථාගත බල අපි ඉදිරියේදී විස්තර වශයෙන් ඉගෙන ගමු. දස තථාගත බල චතුරාර්ය සත්‍ය ධර්මයන් අපි මේ සම්මා සම්බුද්ධත්වයේ ගැන කතා කරද්දී බුදුරජාණන් වහන්සේගේ සම්මා සම්බුදු ගුණය ගැන කතා කරද්දී දැනගත යුතුයි. එහෙනම් මේ බුදුරජාණන් වහන්සේ ගුරුවරයෙක් නැතුව උපදේශයක් නැතුව එදා බෝධි මූලයේදී ඒ චතුරාර්ය සත්‍ය ධර්මය දස පිම්බර මාන සේනාව පරාජිතපත් කළා. සකල ක්ලේශයන් දුරු කරලා එදා වෙසක් පුන්සඳ නැගෙන රාත්‍රියේ ඒ දුක්ඛාර සත්‍ය සත්‍ය ඥාන විදියට බුද්ධ ඥාන විදියට බුත ඥාන විදියට අවබෝධ කරා. ඒ සම්මා සම්බුද්ධත්වයේ ලබන්න මේ බෝසතාණන් වහන්සේ දුකේ හට ගැනීම නම් වූ ආර්ය සත්‍ය සත්‍ය ඥාන විදියට බුද්ධ ඥාන විදියට බුත ඥාන විදියට අවබෝධ කරා. දුක නැති කිරීම කියන ආර්ය සත්‍ය සත්‍ය ඥාන විදියට බුද්ධ ඥාන විදියට බුත ඥාන විදියට අවබෝධ කරා. දුක නැති කරන මාර්ගය කියන ආර්ය සත්‍ය සත්‍ය ඥාන කුත් ඥාන කුත්‍යාර විදියට අවබෝධ කරා. සර්වඥතා ඥානිය මේ සියල්ල අවබෝධ කරගෙන ඒ භාග්‍යවත්තරහ සම්මා සම්බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් සම්බුදු ගුණයට අප සියලු දෙනාගේම නමස්කාරය වේවා. සාදු.